කවුද බං මේ? SG ZGF SG ZGF අහලා තියෙනවා මගෙන් මේ කොල්ලෙක්ට හිත ගිහිල්ලා තියෙයිද කියලා. ඔය දැන් කොල්ලෝ අහන ප්‍රශ්න කොල්ලොන්ගෙන් කොල්ලෝ අහනවා කොල්ලෙක්ට හිත ගිහිල්ලා තියෙනවා. එහෙම කොල්ලොන්ට හිත යන්නේ නෑ මට. මේ මම ගේ නෙමේනේ. දන්නවා මම ගේ නෙමේ. මේ මට කොල්ලොන්ට එහෙම හිත යන්නේ නෑ. මේ මම ස්ට්‍රේට්. ඒක පස්සේ කියන්න. කවුද කේසර අහලා තියෙනවා ඇත්තටම ඔයා ගේද කියලා. Why are you gay? You are gay. එහෙමයි හරිද? එහෙම මේ ගේ කියලා එකක් නෑ මං ගාව. ඒත් මම ගේ නෑ. මම ස්ට්‍රේට්. මට ඒක කොහොමත් කියන්න ඕන වෙලා තිබ්බ ඔයගොල්ලෝ හැමෝටම මම ගේ නෙමෙයි මම ස්ට්‍රේට්. ගොඩක් කට්ටිය හිතන් ඉන්නේ මම ගේ කියලා. මම ගේ නෑ. ඔන්න මම ප්‍රසිද්ධියේ ප්‍රකාශ කරනවා මම ගේ නෑ. මම කලිනුත් ප්‍රකාශ කරලා තියෙනවා. ඉතින් ආයෙ ආයෙ මම ප්‍රකාශ කරනවා මම ගේ නෑ මම ස්ට්‍රේට්. හරි දැන් අහන්න එපා හැම වීඩියෝ එකේම ගේද ඔයා ගේද සිතුලා ගේ අර ගේයක් දාලා අහනවා ගේද කියලා. මම ගේ නෑ. ප්‍රසිද්ධියේ මම ප්‍රකාශ කරා. ආයිබෝ.